Hi everyone, welcome back to my channel. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ racks.lk showroom visit එකක්. මේක ඇත්තටම කිව්වොත් හෝම් ඕගනයිසේෂනල් ලවර්ස්ලට සුපිරි ප්ලේස් එකක්. ෂෝට් ඇන්ඩ් ස්වීට් කිව්වොත් එහෙම ඔයාලගේ ගෙදර නීට් එකට ඕගනයිස් කරගන්න අවශ්‍ය සියලුම ස්ටෝරේජ් අයිටම්ස් මෙතනින් ගන්න පුළුවන්. මේ ප්ලේස් එක තියෙන්නේ පෑලියගොඩ. ගෙදරක ලස්සන කියලා කියන්නේ ඒ ගෙදර කොච්චර ලොකුද, ඒ ගෙදර කොච්චර ලක්සරි අයිටම්ස් තියෙනවද කියන එක නෙමෙයි. ගෙදරක ලස්සන කියලා කියන්නේ ඒ ගෙදර කොච්චර නීට් එකට ඕගනයිස් කරලා තියෙනවද කියන එකයි. ඒ නිසා මම හිතනවා මොඩර්න් හෝම් මේකර්ස්ලාට මේ වීඩියෝ එක ගොඩක් යූස්ෆුල් වෙයි කියලා. අයිටම්ස් වල ප්‍රයිසස් ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ වෙබ්සයිට් එක සර්ච් කරලා. මෙතන තියෙනවා කිචන් එකට අවශ්‍ය කරන ස්ටෝරේජ් අයිටම්ස්, ෂෙල්ව්ස්, රැක්ස්. මේ දේවල් වලින් පුළුවන් හැඩි වෙලා අපිළිවෙලට තියෙන ඔයාගේ කිචන් එක ලස්සනට ඕගනයිස් කරගන්න. ගොඩක් අය කියන කතාවක් තමයි බඩු තියන්න ගෙදර ඉඩ නෑ කියලා. ඒත් ඇත්තට හිතලා බැලුවොත් අපිට පුළුවන් අපේ ගෙදර කොච්චර පුංචි වුණත් ක්වොලිටි ෂෙල්ව්ස් රැක්ස් යූස් කරලා නීට් එකට ඕගනයිස් කරගන්න. ඔයාගේ ගෙදර ලිවින් රූම් එක, රූම් එක, බාත් රූම් එක, කිචන් එක සෙටප් කරගන්න ඉන්න කෙනෙක් නම් ඔයා, ඔන්න ඔයාට පුළුවන් මෙයාලගේ වෙබ්සයිට් එක සර්ච් කරන්න www.racks.lk website එක. ඒකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් ඕඩර් කරන්න. එහෙමත් නැත්නම් පෑලියගොඩ ළඟ අවට කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙයාලගේ ෂෝරූම් එක විසිට් කරන්න. ඔන්ලයින් පේමන්ට් කරන අයට කොකෝ මින්ට් පේ ඇප් ඔප්ෂන්ස් තියෙනවා. ගෙදර බඩු සීසී කඩ වෙලා නම් අවශ්‍ය වෙලාවට අවශ්‍ය දේවල් හොයාගන්න බැරි නම් ගෙදර නිකන් අපායක් වෙලා වගේ නම් ඔයා ඉන්න ගෙදර ඉන්න ආස හිතෙන ගෙදරක් කරගන්න ඕනම කෙනෙකුට පුළුවන් කියලා ඔයාට මේ අයිටම්ස් දකිද්දි හිතෙනවා ඇති නේද? අපි ඉන්න ගෙදර පිළිවෙලට ලස්සනට තියෙද්දි ඒකේ වාසියත් අපිටම තමයි. අපේ මයින්ඩ් එකත් රිලැක්ස් වෙනවා. මම මෙයාලගේ ඔන්ලයින් ස්ටෝර් එක ගැන දැනගත්තේ FB page එකෙන්. ඉතින් ලස්සන ක්වොලිටි අයිටම්ස් තියෙනවා වගේ දැක්ක හින්දා මට හිතුණා මෙයාලගේ ෂෝරූම් එක විසිට් කරන්න. මම නම් ගියේ මට අවශ්‍ය වෙලා තිබ්බ ස්පයිස් බොටල්ස් වගයක් ගන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ කිචන් එක, බාත්රූම් එක, ලිවින් රූම් එක, රූම් එක ඕගනයිස් කරගන්න අවශ්‍ය ක්වොලිටි අයිටම්ස් මෙතනින් අරගන්න. See you again from next video. Thanks for watching.